ශ්‍රීලංකාවේ පෝතක බලදක්ෂ දරුවන් තවදුරටත් වර්ධනය කිරීමේ අරමුණින් විශේෂ වැඩසටහනක් පසුගියදා කොළඹ හිල්ටන් හෝටලේදී පැවැත්ුණා. ඒ දැයේ සියලු දරුවන් පෝතක බලදක්ෂින් කරමු යන තේමාවෙන් ආසියානු ශාන්තිකර කලාපයේ දායකත්වයෙන් පවත්වන ලද විශේෂ වැඩසටහන් මාලාවේ සමාරම්භක උත්සවයට සමගාමීවයි. මෙය අධ්‍යාපන මාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති අතර එහිදී අදහස් දක්වූ අමාත්‍යවරයා විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ උතුරු පළාත හා දකුණ යාකරන සම්බන්ධ කරන පාලම් සෑදීම අද කාලීන අවශ්‍යතාවය. ඒ සම්බන්ධයෙන් බාලදක්ෂ ව්‍යාපාරයට අද්විතීය කාර්යයක් අමිල කාර්යය ඉෂ්ට කිරීමේ අවකාශ මැනවින් අද අපේ සමාජයේ තිබෙනවා. මේ වැඩපිළිවෙල සාර්ථකව ඉදිරියට ගෙන යාම සඳහා අධ්‍යාපන අමාත්‍යාංශයේ අනුග්‍රහය හා සහයෝගය අවශ්‍යයි කියලා ඒක මම සම්පූර්ණයෙන් පිළිගන්නවා. එංගලන්තයේ බෙඩන් පවෙල් ස්වාමිවරයා විසින් වර්ෂ 1907 දී ආරම්භ කළ ලෝක බලදක්ෂ ව්‍යාපාරය වර්ෂ 1912 දී ජෝර්ජ් ස්ටීවන්සන් මහතා විසින් ශ්‍රී ලංකාවේ ආරම්භ කරනු ලැබුවා. මෙවන විට ලෝපුරා රටවල් 216ක මිලියන 40කට ආසන්න වයස අවුරුදු 5-24 සීමාවේ දරු දෙරියන්ගෙන් සමන්විතව පෝතක කනිෂ්ඨ ජේෂ්ඨ ආදී වශයෙන් විවිධ වයස් කාණ්ඩ යටතේ ඉතා සක්‍රීයව බලදක්ෂ ව්‍යාපාරයේ ක්‍රියාවට නංවා තිබෙනවා.